SLbTech යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එක අරගෙන අවිල්ලා තියෙන්නේ KN95 මාස්ක් එක ගැන කවුරුත් කතා නොකරපු පැත්තක් ගැන කතා කරන්න. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ KN95 කියන්නේ මොකක්ද? KN95 මාස්ක් එක රීයුස් කරන්න පුළුවන්ද? KN95 මාස්ක් එක රීයුස් කරනවා නම් මොකක්ද ඒකට තියෙන ප්‍රොසීඩියර් එක සහ අපි ඒක ක්ලීනින් මෙතඩ් මොනවද යන්න ගැන මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා තාමත් SLbro Tech channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon click කරලා තිබුණොත් මේ වගේ අලුත්ම technique updates ආපු send-in notification එකක් ඔයා ළඟට ගෙන්න ගන්න පුළුවන් වේවි. ඉතින් අපිට මේ දවස්වල N95 මාස්ක් එක සහ KN95 මාස්ක් කියලා මාස් වර්ග දෙකක් බහුලව දක්නට පුළුවන්. ඉතින් අපි බලමු මේ මාස් වර්ග දෙකේ වෙනස මොකක්ද කියලා මුලින්ම. ඉතින් අපිට මේ N95 කියන මාස් එක US ස්ටෑන්ඩඩ් එක විදිහට KN95 කියන මාස් එක China ස්ටෑන්ඩඩ් එක විදිහට තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මාස් දෙකේ ස්ටෑන්ඩඩ් දෙක වෙනස් වුණාට මේක perform කරන විදිය එච්චර ලොකු වෙනසක් වෙන්නේ නැහැ මේ මාස් දෙකම. මේ මාස් දෙකම එක විදිහට හොඳට ෆිල්ටර් කරනවා. ඉතින් අපිට ඊට අමතරව මේ N95 මාස් layers විදිහට වර්ගීකරණයක් සිදු කරන්න පුළුවන්. N95 මාස් 3 layers සහ 5 layers කියලා layers විදිහට වර්ගීකරණයක් සිද්ධ වෙනවා. ඉතින් මේකෙන් 3 layers එකට වඩා 5 layers හොඳට ෆිල්ටර් වෙනවා කියලා තමයි මේගොල්ලෝ අපිට සඳහන් කරන්නේ. ඉතින් අපි ඊළඟට බලමු මේ KN95 මාස් එක රීයුස් කරන්න පුළුවන්ද? රීයුස් කරනවා නම් කොහොමද ඒක රීයුස් කරන මෙතඩ් එක කියලා. ඉතින් මේ KN95 මාස් එක ලොවට හඳුන්වා දීපු පීටර් සායි නම් පවසන්නේ මේ KN95 මාස් එක කිසි විටක රීයුස් කරන්න හදපු මාස් එකක් නන් නෙමෙයි කියලා. නමුත් මේ ලෝකෙම පවතින කොවිඩ් තත්ත්වය හමුවේ KN95 මාස් එකක් රීයුස් කරන්න මෙතඩ් එකක් CDC ලා මේ විදිහට හඳුන්වා දීලා තියෙනවා. මොකක්ද මේ CDC එක කියන්නේ? CDC එක කියන්නේ ලෝකයේ තියෙන රෝග පාලනය සම්බන්ධයෙන් ප්‍රසිද්ධ පිළිගත් ක්‍රියාකාරී ආයතනයක්. ඉතින් KN95 මාස් එකක් රීයුස් කරන්න බලාපොරොත්තු වෙනවනම් ඔයාලට මාස් 5ක් මේ සඳහා ගන්න වෙනවා. ඔයා මාස් 5 අරගෙන මෙන්න මේ විදිහට පර්මනන්ට් මාකර් එකකින් නම්බර් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා එකේ ඉඳන් 5 වෙනකන් නම්බර් කරගත්තු මේ මාස් 5 මෙන්න මේ වගේ ෂෙඩියුල් එකක් ඇතුලේ තමයි ඔයාලට මේ මාස් 5 භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් පළවෙනි මාස් එක පළවෙනි දවසේ භාවිතා කළාන් පස්සේ දෙවෙනි මාස් එක දෙවෙනි දවසේ භාවිතා කරන්න. ඉතින් ඔයාලට මේ විදිහට මාස් 5 දින 5ක් පුරාවට භාවිතා කළාන් පස්සේ ඔයාලට 6 වෙනි දවසේ භාවිතා කරන්න වෙන්නේ නැවතත් පළවෙනි මාස් එක. ඉතින් ඔයාලට දින 25ක් පුරාවට මේ මාස් 5 මේ විදිහට භාවිතා කළාන් පස්සේ ඔයාලට සිද්ධ වෙනවා 25 වෙනි දිනේදී මේ මාස් 5ම සෞඛ්‍ය ආරක්ෂිත විදිහට ඉවතලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවතත් අලුත් මාස් 5ක් අරගෙන මේ විදිහට නම්බර් කරලා මේ සර්කියුලේෂන් එක දිගටම කරගෙන යන්න. දැන් අපි බලමු මේ මාස් එකක් භාවිතයෙන් පසු පිරිසිදු කරගන්නේ කොහොමද කියලා. මේ සඳහා ඔයාලට සෙල්සියස් අංශක 75ට පමණ රත් වුණු උණු වතුර සහ ඒ සඳහා ගැළපෙන මේ වගේ භාජනයක් අවශ්‍ය වෙනවා. මේ සඳහා කිසි විටකත් සීතුම් ද්‍රව්‍ය හෝ විස බීජ නාශක ද්‍රව්‍ය භාවිත නොකරන්න. ඉතින් මේ සෙල්සියස් අංශක 75කට පමණ රත් වූ ජලය ඔයාලට මේ භාජනයට මාස් එක ගිල්විය හැකි ප්‍රමාණයට ජලය එකතු කරලා ඔයාලට පුළුවන් ඔයා යූස් කරපු මේ මාස් එක මෙන්න මේ විදිහට ජලය හා සම්බන්ධ කරන්න. ඉතින් මේ මාස් එක සාමාන්‍යයෙන් ජලයේ පාවෙන ස්වභාවයක් තමයි දක්වන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඉතා පරිස්සමට මාස් එක ඩැමේජ් නොවෙන්න ඊට ගැළපෙන ටූල් එකක් භාවිතා කරලා මාස් එක ස්වල්ප වශයෙන් මේ විදිහට ජලය ගිල්වන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ මාස් එක ඩැමේජ් නොවෙන්න බොහොම සීරුවට මාස් එක අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් උණු ජලයෙන් මේ විදිහට ක්ලීන් වෙන්න ඉඩ හරින්න. විනාඩි 5ක පමණ කාලයක් හොට් වෝටර් වල මේ මාස් එක හොඳටම ක්ලීන් වුණාන් පස්සේ ඔයාලට පුළුවන් මේ මාස් එක සීරුවට මෙන්න මේ විදිහට එළියට ගන්න. ඉතින් ඔයා මේ මාස් එක කිසි විටකත් ජලය මිරිකන්න යන්න එපා. එහෙම වුණොත් මේ මාස් එකේ තියෙන ෆිල්ටර් ක්ලොත් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ මාස් එක මේ විදිහටම හිරු එළියෙන් වේලෙන්න ඉඩ හරින්න. ඔයා මේ මාස් වේලීමේදී එකිනෙකට දුරස්ථභාවයෙන් යුක්තව තමයි මේ මාස් වේලිය යුත්තේ. මන්ද මේ මාස් එකිනෙකට ආරක්ෂාකාරී ලෙස වෙන වෙනම වේලිය යුතු නිසා. ඉතින් ඔයාටත් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඔයා තාමත් SLbro Tech channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon click කරලා තිබුණොත් මේ වගේ අලුත්ම අලුත් technique update ආපු send-in notification එකක් ඔයා ළඟටත් ගෙන්න ගන්න පුළුවන් වේවි. SLbTech ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම සුවින් පිරි හෙටක් වේවායි කියලා.